පුතේ මේ තියෙන රේඩියෝ බටන්ස්. මේ රේඩියෝ බටන් එකක් හරහා කරන්නේ අපි සාමාන්‍යයෙන් සිංගල් සිලෙක්ෂන් එකකට තමයි පුතේ රේඩියෝ බටන් එකක් පාවිච්චි කරන්නේ. ඒකට හේතුව මතක තියාගන්න චෙක් බොක්ස් සහ රේඩියෝ බටන් අතර වෙනස. චෙක් බොක්ස් එකේදී පුතේ අපිට මල්ටිපල් සිලෙක්ෂන් කරන්න පුළුවන්. හැබැයි රේඩියෝ බටන් එකේදී අපිට එක තේරීමක් පමණයි කරන්න පුළුවන් වෙන්නේ. එතකොට මේකත් අදාළ වෙන්නේ පුතේ ෆෝම් යටතේනේ. ඒ කියන්නේ අපි කියනවා ෆෝරම කියන කොටස යටතේ තමයි අපි මේකත් ගන්න. එහෙනම් මෙන්න ෆෝම් කියන ටැග් එක දාගෙන අපි කෝඩ් එක පටන් ගන්නවා. ළමයි මේ දාන්න හදන්නේ මොන ටයිප් එකක්ද? රේඩියෝ ටයිප් එකක් පුතේ. එහෙනම් මෙතෙන්ට දාගන්නවා අපි ඉන්පුට් ටයිප් සමානයි ඉන්පුට් ටයිප් සමානයි රේඩියෝ. මේ දාගන්න අපි රේඩියෝ බටන් එකක් හින්දා ඉන්පුට් ටයිප් සමානයි රේඩියෝ. ඊට පස්සේ පුතේ නේම් එක දාගන්න නේම් සමානයි අපි මේ සිලෙක්ට් කරන්නේ පුතේ මොකද්ද? ජෙන්ඩර් එකක්. එහෙනම් මෙන්න ජෙන්ඩර්. මොකද ඩේටාබේස් එකට හඟවන්න ඕන අපි මේ සිලෙක්ට් කරන්නේ මොකක්ද කියන එක ගැන. මේ කෝඩ් කරන්නේ පුතේ පළවෙනියමනේ. එතකොට මෙයාව ක්ලික් කරාම ඩේටාබේස් එකට මැසේජ් ඒ කියන්නේ යන්න ඕන වැලියු එකක් විදිහට සිලෙක්ට් කරේ මේල් කියලා කෙනෙක්ව කියලා. සිලෙක්ෂන් ඔප්ෂන් එක මේල් කියලා යන්න ඕන. එහෙනම් පුතේ මෙතනින් වැලියු සමානයි උඩු කොමා ඇතුලේ මේල්. රයිට්. පුතේ ඔන්න ඔහොම තමයි අපි ටැග් එක ලියන්නේ. අවසානයේ එහා පැත්තේ කෙළවරේ ලියවෙන්න ඕන මේල් කියලා. හේතුව අපි අවුට්පුට් ඉන්ටර්ෆේස් එකේ ඩිස්ප්ලේ කරන වචනයක් විදිහට රේඩියෝ බටන් එකට අමතරව පුතේ මේල් කියන නමක් තියෙනවා නේද? එහෙනම් මේ බටන් එක ලිව්වා වගේම මෙතනින් එහා පැත්තේ පුතේ මේල් කියන නමත් එන්න ඕනේ. හරිද? ඊළඟට පුතේ BR එකක් හරි නැත්නම් මෙතන P open කරලා එහා පැත්තේ P close කරලා ඊළඟ ටැග් එකත් අපිට ලියන්න පුළුවන්. කෙලින්ම input type සමානයි radio name සමානයි gender value සමානයි female. පුතේ කලින් වගේමයි female. ඊට පස්සේ මේක වැහුවා එළියෙන් ආයි පාරක් අපේ ඩිස්ප්ලේ ඔප්ෂන් එකේ තියෙන නැත්නම් ඉන්ටර්ෆේස් එකේ තියෙන ෆීමේල් කියන වචනේ පුතේ දෙන්න. රයිට්. එහෙනම් අවසානයේදී අපි ෆෝම් එක ක්ලෝස් කරලා දානවා. පුතේ මෙන්න මෙහෙම තමයි අපි HTML වලදී ෆෝම් එකක් නැත්නම් ෆෝම් ඇක්ෂන් එකක් පුතේ පාවිච්චි කරන්නේ. විශේෂයෙන්ම රේඩියෝ බටන් එකක් ඇප්ලයි කරන්නේ මෙහෙමයි. රේඩියෝ බටන් එකේදී වෙන්නේ පුතේ සිංගල් සිලෙක්ෂන් එකක් සිදු කිරීම. රයිට්..